Hello guys, welcome to my YouTube channel. අද මම ඔයාලට මිනි ව්ලොග් එකක් ගේන්න හිතුවා. මම මේ උදේම නැගිටලා යන්න හදන්නේ කොහෙද කියලා දන්නවද? මම යන්න හදන්නේ ඇලඩින්ස් එක. ඇලඩින්ස් එක කියලා කියන්නේ මොකද්ද කියලා ඔයාලා බලනවා ඇති. ඇලඩින්ස් එක කියලා කියන්නේ බිරියානි රෙස්ටොරන්ට් එකක්. ඒකේ නම ඇලඩින්ස් දර්බාර්. මම ඇලඩින්ස් එකේ සෝෂල් මීඩියා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදියට වර්ක් කරනවා. අද ඒකේ ෂූට් එක යන්න තමයි මම මේ රෙඩි වෙන්නේ. ටඩා! This is my outfit for the day. As usual මම අදත් ටුක් එකේ තමයි යන්නේ. මම ස්ටුඩියෝ එකට යද්දි එතන තව වැඩක් වෙන ගමන් තිබ්බේ. ඉතින් මට චුට්ටක් ඉන්න ඕනා ඒක ඉවර වෙනකන්. කොහොම හරි මුලින්ම මාව ස්ක්‍රීන් එකට ගත්තෙත් නෑ. මේ අපේ බොස් තමයි ගත්තේ. මෙයා තමයි ඇලඩින්ස් එකේ ඕනර්. භවන්ත රණසිංහ අයියාගේ ටීම් එකත් එක්ක තමයි වැඩ කරන්න තියෙන්නේ. එයාලත් එක්ක වැඩ කරන්න ඇත්තටම ලේසි. කොහොම හරි පළවෙනි ක්ලිප් එක ඉවර වුණාට පස්සේ අපි කන්න තමයි ලෑස්ති වුණේ. කොහොමද කෑවේ? මං හැදුවේ. කාලා ඉවර වෙලා දෙවෙනි ක්ලිප් එකත් ගත්තා. මේ ක්ලිප් එකේදී නම් මං පොඩ්ඩක් ඇක්ටිව්, මොකද කෑවනේ. ඔයාලා try කරලා බලන්න ඇලඩින්ස් එකේ කෑම හරිම රසයි. ෂූට් එකේ වැඩ ටික ඉවර වෙලා මම යන්න පිටත් වුණා ඩාන්සින් ප්‍රැක්ටිස්. මේ බලන්නකෝ මම යන ටුක් එකේ ලස්සන. මට මේ ටුක් එක ඔයාලට පෙන්නන්න ඕන නිසා මම වීඩියෝ ක්ලිප් එකක් ගත්තා. මම එතනින් පිටත් වෙද්දී හවස 3 විතර වුණා. හොඳටම වහිනවා ඒ වෙලේ ට්‍රැෆික් මුකුත් තිබ්බේ නැති නිසා මට වෙලාවට යන්න පුළුවන් වුණා. ඔයාලා දන්නවනේ මේ ඉන්නේ අපේ ගෲප් එකේ ගර්ල්ස්ලා ටික. තව මෙතන කට්ටිය අඩුයි. අපි ප්‍රැක්ටිස් කරලා දැන් මේ ඇති වෙලාව රෑ 8ට විතර. කොහොම හරි හොඳටම ටයර්ඩ් ගෙදර යන්න තමයි ලෑස්ති වුණේ. ඉතින් මෙහෙම තමයි මගේ එදා දවසේ ගෙවුනේ. I hope you guys enjoy the video. See you soon with the new video. Bye bye.